ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ PhotoShop application එක ඔයාලගේ mobile phone එකේ මේ use කරන්න ක්‍රමය. ඉතින් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා පහලින් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මේක download කරගන්නවා Play Store එකට යන්න ඕනේ. ඔයා Play Store එකට ගියාට පස්සේ PhotoShop කියලා search කරගන්න. PhotoShop කියලා search කරගත්තට පස්සේ මේ උඩින් මෙන්න PhotoShop Express කියන එක touch කරන්න. ඉතින් ඔයාලා මේක MB 55ක් වගේ වෙනවා. ඔයාලට මේක බලා ගන්න පුළුවන්. සුපිරි ෆීචර්ස් තියෙනවා, ෆෝන් තියෙනවා, සෑහෙන එක ෆීචර් එක පාස්වර්ඩ් මේක තියෙනවා. ඉතින් ඔයාලට මේක Photoshop වගේම හොඳට එඩිට් කරගන්න පුළුවන්. මේ අනිවාර්යයෙන්ම මේ ඉන්ස්ටෝල් කරගෙන බලන්න සුපිරි එඩිට් එකක්. ඉතින් Photoshop එකට වඩා චුට්ටක් විසිලි අඩුයි. අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරන්න ඕන. වීඩියෝ එකට like එකක් දාලා පහලින් කමෙන්ට් කරලා channel එක subscribe කරලා අමතක කරන්න බෑ.